මචන් සාමාන්‍ය මේක කොල්ලොන්ට සිද්ධන සිද්ධියක්. සාමාන්‍ය යාළුවෙක් කෙලෙක් එක බ්‍රේක් අප් වුණාම රෑටෙනවා කෝල් එක. ඒක කෝලයක් කියවට කෝලයම මේක රැප් එක. අනිවාර්යෙන් අහන් ඉන්නත් ඕනේ. ඉතින් අපි හිතුවා ඒක සින්දුවක් කරන්න. මේක අහලා බලන්න. හොඳයි නම් හොඳයි කියන්න. හෙලෝ මචන් දුලාස්ද? ඔබන් කේපා. මචන් මේ අඩු මේ රෑ 12ත් පහු වෙලාවම නිදිද බා? මේ පොඩි සීන් එකක් තියෙනවා බා. අවුලක් නැද්ද කියන්නද? අවුලක් නැහැ බං. නිදාගෙන හිටිය අවුලක් නැහැ ඔබ කියන්න. මං අහන් ඉන්නේ. මචං කෙන්න දාලා ගියා දැන් ඉවරයි වැඩේ. අවුරුදු දෙක තුනක් ආපු කටු ඔක්කම ගඟේ. අනනෝනව ඇඬනවා මගේ වක්කඩුවට නැතේ. ගුලි කාලා ඉන්නේ මට නිින්දනා යන්නේ. උඹ දන්නව සිරාවටම ඒකිට ලව් කරාලි මම දැන් නම් මට එපා වෙලා කෙල්ලොයි බල්ලොයි ඔක්කම හීනමෙව්ව මාස ගණන් දැත්තල් නම් ඇවිදින්නට එයා ගියා අන්තිමේදී එපා ගියා මගේ ඔක්කොම. මම විනාඩියක් ලේට් වෙලා බැනුම් ඇහුවා. අම්මානෙක යකින්නියක් වාගේ කන්න පොන්න දුන්න කුඩු කරගෙන පර්ස් එකත් ඉස්සුවා කිය හංගෝයේගේ අන්තිම නම සිරාවට ඇඳ බඳගෙන ලෙසටම පුඩු පුඩුවේ මම තෙල් ගාගෙන පාන් වාඩි මං කාගෙන කේවිසි පීසා කෙල්ලට දෙන හරකෙක් මේ මං වගේ නැත නැත අද දිවියට පුංසඳ ඒත් මචන් තාමත් මම ආදරයින පෙරලෙසටම ආගෙන ඉන්නේ කියපන්. ඒක ගියා මචං අප්පටසි.